නමුත් අපිට ඒක කරන්න බැරි වුණා. හේතුව තමයි මෙහි පුංචි අරගලයක් ආව මේ කුඹුරේ. ඒගොල්ලන් ඉල්ලුවාම මම දුන්නා. ඒ සංවිධානය වෙත් ගත්තේ අපේ සාම්ප්‍රදායික ක්‍රමයට නෙවෙයි. ඒවා සම්මජාතියේදී සාම්ප්‍රදායික කෘෂිකර්මයේදී ගණන් හදන්නේ නැහැ. ඒ මොන වෙන තැනම අසාර්ථක වෙනවා. ඒක තමයි ඇත්ත. වපුරගෙන යනකොට කවුරු හරි එක්කෙනෙක් කායලෙඩක් ඇද්දා ඔය කියන අස්වැන්න මේකෙන් ගන්න බෑ. ඒකේ ප්‍රතිඵලය වුණේ මේක අහු වුණා කාලගුණික වෙනස්කම්. මොකද පොළොව ආම්ලික වෙනවා. දැන් නිල්ල ගහපු ගොයමක් තියෙනවා. අදිට වැඩි අස්වැන්න මේකේ තියෙනවා. පිට ඕක නිසා. මොකද මේ ගමේ නිර්මාතෘ මං හොඳටම පීදුනා. ගොයම් මැස්සෝ නම් පේන්නේ නැහැ එක්කෙනෙක්වත්. ඇයි මේවා නැකත් වලට කලේ. මේ රම්මානිස් ගහට කෘමීන් එන්නේ නැහැ. කෘමීන් විකර්ෂණ ගහක්. රුධිර පීඩනයට එහෙම පාවිච්චි කරන දෙයක්. දැන් මම මේ දවස්වල කන්න ඕනේ. ඇයි මට මේ දවස්වල රුධිර පීඩනය. මං කන්න ඕනේ මේකයි. හාත්පස කඳු මුදුන් වලින් මීදුම ගලන හිමිදිරිය පරිසරයේදී තිලක් කන්දගම මහත්මයා හැමදාමත් ඇලහැර සීහෙල පරිසර ගම්මානයේ තියෙන කුඹුරුයායේදී පාරම්පරික කෘෂිකර්මය එහෙම නැත්නම් සුභාදාම් කෘෂිකර්මය ගැන අපිට පාඩම් උගන්වමින් ඉන්නවා. මේ දැන් උගන්වන්න හදන පාඩම තමයි පරක්කු වෙච්ච කන්නයක් ගොඩගත්ත හැටි. කන්නේ පරක් වුණාට નિયમિત කාලෙට බණ්ඩි ගොයම කැබ් අරගෙන. කල්යල් බලා ගොවිතැන් කිරීම කියනකොට අපි නොවැම්බර් මාසේ 15ට ඉස්සෙල්ලා සාමාන්‍යයෙන් වපුර ගන්න ඕනේ. නමුත් අපිට ඒක කරන්න බැරි වුණා. හේතුව තමයි මෙහි පුංචි අරගලයක් ආව මේ කුඹුරේ. ඒ අරගලේ තමයි මේ කුඹුර මම බාර දීලා තිබුණේ නැහැ ගම්මානෙට. ගම්මාන කියන්නේ ගමේ මිනිසුන්ට. ගමේ මම තමයි මුල් කන්න පහම වැඩ කළේ. හේතුව බාර දෙන්න සුදුසු මට්ටමක තිබුණේ නැහැ. මේකේ ගල් මුල් අයින් කරන්න, පොළොව සරු කරන්න ඕනේ. මොකද යටපස් උඩට මතුවලා තිබ්බා මේ කුඹුර හදනකොට. ඒක මට නියම විදිහට පුනරුත්ථාපනය කරන්න අදමෙන් අවුරුදු 3ක් යනවා. ඒ කියන්නේ කන්න 6ක් යනවා. පස්වෙනි කන්නේදී මම මේක බාර දෙන්න හිතා ඉන්නකොට මේ කුඹුරේ අයිතිකාරයන්ගෙන් කීප දෙනෙක් කුඹුර දෙන්නේ නැද්ද කියලා ඇහුවා. ලබන කන්නේ හරි මේ කන්නේ හරි වෙන්න ඕනේ. ඒගොල්ලන් ඉල්ලුවාම මම දුන්නා. මම දෙන්න හිටියේ ලබන මේ මෙසේ අස්වැන්න කවලා. නමුත් ඒගොල්ලන්ට දුන්නා. ඒගොල්ලෝ ඊට පස්සේ සංවිධානය කරන්න ගත්තා. ඒ සංවිධානය වෙත් ගත්තේ අපේ සාම්ප්‍රදායික ක්‍රමයට නෙවෙයි. ඒගොල්ලන් මේ රසායනික කෘෂිකර්මයේ තියෙන සැලසුම් මෙවලන් හරහා තමයි මේ වැඩේ කරන්න ගත්තේ. ඒ හින්දා හරියට අපි කියමුකෝ මේ මෙවලන් වල ක්‍රමයේ හැටියට වැව පිළිලා ඉවරලා වැවේ අක්කර අඩි ගන්න බලලා අක්කර අඩි 7ක් ඕනේ කුඹුරු අක්කරයක් වගා කරන්න. මම මේක පැහැදිලිව කිව්වොත් අක්කරයක් උඩ අක්කර 7ක් වතුර තියෙන්න ඕනේ. අඩි 7ක් උසට අක්කරේ උඩ. මෙන්න මෙහෙම සැලසුම් කරලා තමයි ඒගොල්ලෝ කොහොමද කන්නේ වපුරන්නේ කියලා ඔය වාරි මාර්ග දෙපාර්තමේන්තුවේ දත්තත් එක්කලා වැඩ කරන ඒවා තමයි මෙවලම්. මේගොල්ලෝත් මේ මෙවලම් හැදුවා. මොකද්ද? මන්නේ හැදුවා කොච්චරද කුඹුරුවක් කරගන්න තියෙන්නේ පර්චේස් කොච්චරද? පර්චේස් එකකට ගිය කන්නේ ගිය වියදම කොහොමද? මට හොඳටම මතකයි. මම කිව්වා ලක්ෂ 8යි 12යි අතර ගාණක් යනවා මේ කුඹුර වගා කරන්න කියලා. ඊට පස්සේ ඒ කට්ටිය ලක්ෂ 12 අරගෙන ලක්ෂ 12 මේ අරගෙන අක්කරයට ලක්ෂයයි කියලා ලක්ෂයට තියෙන පර්චේස් එක 30න් බෙදලා පර්චේස් එකකට මෙච්චරයි කියලා මේවා සම්මජාතියේදී සාම්ප්‍රදායික කෘෂිකර්මයේදී ගණන් හදන්නේ නැහැ. ඒ මොන වෙන තැනම අසාර්ථක වෙනවා. ඒක තමයි ඇත්ත. උන් ගණන් හදන්න සෑහෙන කාලයක් ගත්තා. ගණන් හදලා ඊට පස්සේ කිව්වා එහෙම නැහැ. ඉතින් අපි වාරික 3කට අපි සල්ලි දෙමු.
එහෙම වාරයක 3කට සල්ලි දෙමු කියලා තීන්දුව කරලා පළවෙනි වාරකයේ සල්ලි නිදහස් කළා. දැන් මේක වෙනකොට මාසයක් ගිහින් අපේ කන්ඩිලල් බා ගොවිතැන් කිරීම කළ යුතු බවක මාසයක් ගිහිල්ලා. මොකද අපි සාම්ප්‍රදායික කෘෂිකර්මයේදී හාලා මාසයක් සති දෙකක් තියෙනවා පල් වෙන්න. ඊට පස්සේ දෙහිය හාලා නියරවල් බැඳලා මාසෙකින් වපුරන්නේ. එහෙනම් නොවැම්බර් මාසේ 15 වෙනිදා වපුරන්න නම් මේක ඊට ඉස්සෙල්ලා මාසේ ඔක්තෝබර් මාසේ 15 වෙනිදා වෙනකොට පටන් ගන්නවා. නමුත් මේ මාසවල ගණන් හැදුවා. ගණන් හදලා මේගොල්ලෝ පරක්කු කරලා වැඩේට බැහැලා වපුරගෙන යනකොට කවුරු හරි එක්කෙනෙක් කායලෙඩක් ඇද්දා ඔය කියන අස්වැන්න මේකෙන් ගන්න බෑ. අන්න බය වුණා මේ කණ්ඩායම. බය වෙලා කිව්වා ඊළඟ වාරකේ දෙන්නේ නැහැ. භාගයක් කට්ටිය දුන්නා භාගයක් දුන්නේ නැහැ. දැන් ඔන්න මේ කුඹුරේ වපුරන්න එහෙම සල්ලි නැහැ. බිත්තර වී වලට එහෙම සල්ලි නැහැ. ඊට පස්සේ මම කිව්වා එපා සල්ලි දෙන්න. එහෙනම් මම සල්ලි දාලා වැඩ කරන්නම්. වපුරලා ඉවරනට පස්සේ ගාන කියන්නකෝ. ඒ ගන්න දෙන්න කියලා. ඒක කතාවට වැඩ කෙරුවා. ඒකත් දුන්නේ නැහැ. ඒකේ ප්‍රතිඵලය උනේ මේක අහු වුණා කාලගුණික වෙනස්කම්. මොකද පොළව ආම්ලික වෙනවා. පොළව ඇඹුල් වුණාම ගස් හැදෙන්නේ නැහැ. ඔක අම්පර පැත්ත මිනිස්සු කියන්නේ පොළව තිත්තයි. අර පැත්තේ පදවිය පැත්තේ කට කියන්නේ පොළව ඇඹුල්. එතකොට මහාචාර්ය අලවතවුල් ප්‍රේමදාස කියන්නේ පොළව ආම්ලිකයි. එතකොට මේ ආම්ලික තත්වයකදී පැලවෙන්නේ නැහැ. මේකට තුනේ එකයි. ඒ හින්දා මේකේ ගොයන් වලට වැඩිය වල් පැලුණා. වල් වලින් වැහුණා. මේක සිද්ධිය මේකයි. ඊට පස්සේ දැන් මේක ගොඩ ගන්න බෑ. වල් තමයි එන්නේ. ඊට පස්සේ සාමාන්‍ය සාම්ප්‍රදායික කෘෂිකර්ම එහෙමද අසාර්ථක වීමක් වුණොත් දෙවෙනි පාට වපුරනවා. ඒ වපුරන්නේ මාස 3මාර වී නම් දැන් මේ මාසයක් පරක් වුණාම 2මාර වී දාන්නේ. ඒ හින්දා මම තීන්දුව කළා 2මාර මාස 2මාර වී. ඒ කියන්නේ 2 වී හොයනවා. 2 වී තිබුණේ නැහැ. මට හම්බුනේ දවස් 70 වී. මම 70 වී වපුරුවා. දැන් අච්චර සාර්ථක අස්වැන්න මේක එන්නෙත් නැහැ වර්ධන වේගයක්වත් නැහැ අකුණු නැහැ නයිට්‍රජන් නැහැ. නමුත් ඒකට මට උත්තරයක් දෙන්න පුළුවන්. මෙතන පිටිපස්සේ තියෙන මහා වනාන්තර. වනාන්තරයේ ඇලවල් ටික මේකට හරවපුවාම වැස්සට ඒවෙන් එන සියලුම නයිට්‍රජන් මේකට තැම්පත් වෙනවා. ඒ බය නැතු ඒ බය එකයි ගත්තේ. දැන් අපි මම මේ මාස දෙකේ වී දාලා තව මාසයක් උනේ නැති තරමයි. අද මම වතුර බඳිනවා මේ වල්තිය කුණු වෙන්න. මේක පේනවා යට හරියට තියෙනවා මේ තුනැස්ස. ගොයන් වලට වැඩිය තුනැස්ස තියෙනවා. අර කොළ පාට වල තියෙන තුනැස්ස. කවුරු හරි හිතයි දියසෙවල කියලා. දියසෙවල නෙමෙයි ඔය තියෙන තුනැස්ස. ඒක තුනැස්ස වතුරෙන් කුණු කරන්න ඕනේ. දැන් අද අපි වතුර බැන්දා. මීට කලින් වතුර බැන්ද නැත්නම් ගොයන් ගහත් ගොඩක් යට වෙනවා ඒකට. ගොයන් ගහ වතුර තියෙනවා මැරෙන්නේ නැහැ. නමුත් පොඩ්ඩක් හරි උඩට ඕනේ තොංගලක් හරි උඩට එන්න ඕනේ. ඒ ගානට තමයි අපි වතුර බඳිනවා. වතුර බැන්දාට පස්සේ වල් ටික මැරලා ආයේ ගොයන් ගස් ටික උඩට එනකොට මේකට නයිට්‍රජන් සපයන්න ඕනේ. දැන් රසායනික කෘෂිකර්මනේ යූරියා ගහන්න ඕනේ. අපිට යූරියා ගහන්න බෑ. මම මෙතන හරක් ටික උඩ ගැට ගැහුවා. ගාලවල. දැන් එතන හරක්ගේ මුත්‍රා වැටිච්ච පස් ටික එතන තියෙනවා. ඒ ටික සූරලා ගොඩ කරලා ඒක තමයි යූරියා. මම ඒක ගහනවා මේ කුඹරට. ඒතකොට මේ ගොයන් ටික එනවා. ඒ කියන්නේ තව මාසෙයි දවස් 20ක විතර වගේ මේක කපන්න පුළුවන්. දැන් අද ඇවිල්ලා පෙබරවාරි. ඊට පස්සේ මේක කපන්න වෙන්නේ මාර්තු මාසේ යනවා අප්‍රේල් මාසේ මැද. අප්‍රේල් මාසේ මැද අවුරුද්දට ඉස්සෙල්ලා ගොයම කපලා ඉවර කරන්න පුළුවන්. මට මතකයි පහුගිය දවස්වල එනකොට මේ ලියද්ද එහෙන් පිටින්ම වාගේ වතුරෙන් වැහිලා තිබ්බා. ඒ ගොයන් ටික විනාශ වුණා. ඒකට මොකද කන්නේ මහත්තයා? ඔව්. ඒ වෙනස් වෙන හේතුවක් තිබ්බා. උඩහැන් එන සියලුම වතුර මේකට එන්නේ. උඩහැන් එන ආම්ලිකතාවය ඔක්කොම මේ පල්ලෙහා ලියද්දිරට බලපාන්නේ. මේක වැහිලා මේක ටැංකියක් වගේ වෙච්ච වලු තිබුණා. ඒ හින්දා මේකේ පැල ඔක්කොම මැරිලා ගියා. ඒ හේතු උඩයි මරුනේ. කල්යල් බලා ගොවිතැන් කිරීමේ වැරද්දක් හින්දා නෙමෙයි. අය හේතු දෙක උඩ. එවැනි හේතුවක් ආපුවම අපි කරන්නේ නැවත ඒක මඩවලා අර අනිත් කුඹුර අපි වපුරපු කුඹුරෙන් පැල ගන්නවා. මොකද උඩ අපි දාලා තියෙන්නේ මාස 4 වෙයි උඩ. කහමාල. අපි කහමාල ගැලුවා වැඩි පැල ගලවලා ඒකට යන නිලනවා කියලා. නිලලා මේක අපි ඉඳුවා. දැන් මේ තියෙන ඒක. අර ගොයන් ටික සති දෙකක් පස්සට යනවා මේ කෑල්ල. අර ටික කපලා සති දෙකකට පස්සේ තමයි මෙන්න මේ කෑල්ල කපන්න තියෙන්නේ. ඒ හින්දා අපි කරන වැඩේ උතන කපන්න සතියක් විතර පරක්කු කරලා එහෙම කපාගෙනනකොට මේ ටික කපාගෙනනකොට හරියට මේ ටික ගන්න පුළුවන්. දැන් නිල්ල ගහපු ගොයමක් තියෙනවා. අරිට වැඩි අස්වැන්න මේකේ තියෙනවා. හිටවපු නිසා. මේක කන්දේ මහගමයට අයිති කුඹුරක්. ඒ කියන්නේ ජනක මල්පත් මහත්තයාගේ ඉඩමේ තියෙන කුඹුර. මේක කුඹුරක් කරන්න පුළුවන්, ගොඩ ඉඩමක් කරන්න පුළුවන් හින්දායි තමයි ඔයක තියෙන්නේ. මොකද මේකට වතුර හරවන්නත් පුළුවන්, මේක වේලන්නත් පුළුවන්. එතුමාගේ ගිවත්තට අවශ්‍ය ඉඩමයි මම උද්‍යාන අලංකරණය සහ මෙහි සැලසුම් හදනකොට මම නිර්මාණය කළේ ඒ ආකාරයි. මොකද මේ ගමේ නිර්මාතෘ මං. නිර්මාතෘට වගකීමක් තියෙනවා යම්කිසි ඉඩමක් කොහොමද ඉස්සරහට ගෙනියන්නේ අයිතිකාරයෝ කියලා සැලසුම් කරන්න. ඒ හින්දා මම මේ කුඹුර මේ සැරේ තීන්දුව කළා ගොඩට වී වපුරන්න. එතකොට මේ වපුරලා තියෙන සුවඳල් හොඳටම පීදුනා.
ගොඩට කියන්නේ මේක වපුර පැටි මම හිතන්නේ මහල්පත් මතයට මතක ඇති බද වැස්සක් දවසේ ටැංකියක් වගේ ඕන මිනිහෙක් බා වෙන ওই ටැංකියට කොහොමද වතුරේ ඉන්නේ කියලා. අපි ටැංකිය වපුරන්නේ කියලා. ටැංකිය වැපුරුවා. වතුරේ බැස්සට පස්සේ වුණා හරි ගානට ගොයන් ටික පැලවිලා දැන් මහ බණ්ඩි ඇවිල්ලා පුපුරලා දැන් මේ මල් පිපෙනවා. දැන් මල් පිපෙනකොට මේ වෙනකොට හොගාල මැස්සෝ ඉන්න ඕනේ. කවුද ගොයන් මැස්සෝ? ගොයන් මැස්සෝ නම් පේන්නේ නැහැ එක්කෙනෙක්වත්. ඇයි ඒ? මේවා නැකත් වලට කලේ. නැකත ගැන විශ්වාස නොකරන්න පුළුවන් මේ භෞතික ලෝකේ ඉන්න අලුත් විද්‍යාඥයෝ. විද්‍යාඥයෝත් ඉන්නවනේ. විද්‍යාව භාගයට ඉගෙන ගත්ත අය. නමුත් මම දන්නවා දේශීය ඥානයේ තියෙන වැදගත්කම. ඒකයි මම ලිව්වේ මගේ පොතේ පෙරවදන හැම එකම පුදුම තියෙන්නේ. සකීය මීමුත්තන්ගේ දේශීය ඥානය බියක් හැකක් නැතුව රැකගෙන මගේ පරපුරේ වීරෝදාර ගොවියන්ට ඒ පුත පිදුවේමයි. මෙන්න මේක දැකලායි මම එහෙම කළේ. දැන් ගොයන් වැටිලා අහන්නේ නැහැ කවුරුවත් මේ ගොයන් වැටුණා මොකද වෙන්නේ කියලා. දේශීය ගොයන් ගහ වැටුණාට පස්සේ නැගිටිනවා. මෙහෙම ගොයන් ගහ වැටලා මෙහෙම නැගිටිනවා. දැන් පේනවා ඇති දැන් හෙට දිහා විදිහින් බලපුවාම ගහේ කරල නැගිටිනවා. එතකොට ඒවා කරලා නැගිටවලා කිරි වද්දනවා. ඒක නිසා මාසෙයි මෙයා තියෙන්න ඕනේ. මාසෙන් අපි කපනවා. මේ එහෙම ගොඩ කුඹුර. ගොඩට මඩට දෙකටම මේ කුඹුර. අද මත මේ ලියද්දේ තන තන වී ස්ටිච් වී තියෙනවා. කරල් පහත් වෙච්ච වී කරල් තියෙනවා. අතර මොකක්ද මේ වෙලා තියෙන්නේ? තට්ටු 3ට කුඹුරු පීදෙනවා. අපේ ගම්වල මිනිස්සු කියනවා අයියේ බිත්තර වී කලවම් වුණාම. මේක කලවම් බිත්තර වී තියෙන එකක් ඔය. මේ කලවම් වෙලා. මේක ඇස්සේ තියෙනවා මේ උඩට ආපු කළු කරල මට පේන්නේ කළු හීනටි වගේ. ඊට පස්සේ දම්පාට කොළයක් තියෙන ගහක් තියෙනවා. ඒක ඇවිල්ලා රජකඳ ගහක්. නමුත් මේකේ වැපුරුවේ කහ මාලමයි වැපුරුවේ. මම දන්න තරම කහ මාල. එතකොට පෙනුම තියෙනවා සුවඳල් ටිකක් වැඩි වගේ. එතකොට මේ වාගේ සිදුවීම් කුඹුරු වල බොහොම පැහැදිලිව සිද්ධ වෙන දේවල් බිත්තර වී හරියට අපිට රැක ගන්න බැරුණා. ඒතකොට ඊළඟට මේ කුඹුර බාර ගන්න ගොවියන්ට ලොකු වගකීමක් තියෙනවා බිත්තර වී කලින් ගෙනත් තියාගන්න. අන්තිම මොහොත වෙනකොට බිත්තර වී ගෙන්න ගියාම අර නැව ගියාට පස්සේ අර රේල්ලුව ගියාට පස්සේ අපි රේල්ලුගේ මේ ස්ටේෂන් එකට ගියා වගේ. ඒතකොට අහුවෙච්ච දෙයක් ගේන්න සිද්ධ වෙනවා. මෙන්න මේක අපි හොඳට මතක තියාගන්න ඕනේ. මේකේ පාඩමක්. ඊට පස්සේ මේ තියෙන්නේ කැලෑව. මේ කැලෑවේ දැන් හොඳටම දකිනවා මේ රම්මානිස්ස. මේක කෑවොත් දත් හිරි වැටෙනවා. මිනිස්සු දත් කැක්කුමට මේක කනවා. ඒකට මේ ටික මේ තියලා තියන්නේ ඇයි? මේ රම්මානිස් ගහට කෘමීන් එන්නේ නැහැ. කෘමීන් විකර්ෂණ ගහක්. ඒකට ගොයම් මැස්ස එනවා නම් මේකට මේ වනාන්තරයේ තියෙන හින්දා ගොයම් මැස්ස එන්නේ නැහැ. මේකේ ඉන්න සතුන්ට බයයි. දෙක තමයි කීඩාවක් කොහොමත් එන්නේ නැහැ. ඒ හින්දා නියරේ වල් අයින් කරන එක අපි නවත්තන්නේ ගොයම් පැහැෙන කලට කීඩාවයි කියලා. කීඩාව වෙන්නේ ගොයම් පැහැෙනකොට. මුළු කුඹුර පැය 24 කාලේ ඉවර කරන්න පුළුවන් ඒගොල්ලන්ට. මේකෙදි අපිට ඉගෙන ගන්න තියෙන පාඩම මේක. මේ ගොයන් ගහ පාටයි. කරල එක පාටයි. කරල එක තරම්. මේ කොහොමද පාට වෙන්නේ? නයිට්‍රජන් වැඩි වෙච්ච තැන්වල ගස්වල කොළ පාටයි. නයිට්‍රජන් අඩු තැන්වල කරල ගහ කොළ පාටයි. නම කරල් දෙක එක සමානයි. එකක් මතක තියාගන්න ලෙඩක් ආවොත් එන්නේ අර නයිට්‍රජන් වැඩි වෙච්ච ගස් ටිකට. ගොයම් මැස්ස හරි මොනෙක් හරි එකෙක් ආවොත් ඒවටයි එන්නේ. මොකද ඒක ජලය වැඩි. හරිද? ඒ හින්දා පෝර වැඩි. ඒකටයි මේගොල්ලෝ ප්‍රිය කරන්නේ. මේවට ප්‍රිය කරන්නේ නැහැ. මේ ගොයන් ගස් වැටෙන්නෙත් නැහැ. ඔය කහ පාටේව හැම ලේසියෙන් වැටෙන්නේ නැහැ. වැටෙන්නේ අර උස තියෙන ගස් අර උසයි. මේක තේරුම් ගන්න ඕනේ මේ දේශීය ඥානෙදි දේශීය වී වගා කරන අය. බැලුවොත් මේක ඇවිල්ලා පච්ච පෙරමාල්. හරිද? පච්ච පෙරමාල් මේක ඔය රුධිර පීඩනයට එහෙම පාවිච්චි කරන දෙයක්. දැන් මම මේ දවස්වල කන්න ඕනේ. ඇයි මට මේ දවස්වල රුධිර පීඩනය. මම කන්න ඕනේ මේකයි. මේ තියෙන්නේ සුවඳල්. සුවඳල් ගොයන් ගහ සාමාන්‍යයෙන් කහ පාටයි. එතකොට කහ පාට ගොයන් ගහ ඔක තමයි පාට සුවඳල් වල. මිනිස්සු කියයි ආ පෝර මදි වැඩුන්නේ නැහැ. අර මේ කියලා නෑ. මේක තමයි නියම වර්ධනය. මැද්දෙන් තියෙනවා සුදු නිල් පාට. ඒ තමයි අර කාණු තියෙනවා. ඒ වතුර අරපු කාණු. ඒ වගේ ගියාව පෝර ටික තමයි ඒ ගහ උස්සලා තියෙන්නේ. එයා පීදෙන්නත් ඔය පොඩ්ඩක් හොර ගතියක් තියෙනවා. තව හැදෙන්නයි යා බලන්නේ. ඒ හින්දා කුඹුර තනිකරම එකම මට්ටමකට එකම පාටකට හදාගන්න තියෙන්න ඕනේ අපිට. ඒ වුණොත් තමයි යා සාර්ථක ගොවියෙක් වෙන්නේ. එතකොට මම උත්සාහ කරලා තියෙන එක කරන්න මේකේ තියෙන සුවඳල් සීනිය වැඩි නම් අන්න හොඳයි. ඔය දෙකම මට ටිකක් තියෙනවා. මේ සැරේ සීනිත් වැඩි වෙලා මේ සැරේ පෙසරුත් වැඩි වෙලා. එහෙනම් මම මේ පැත්තෙන් දෙකෙන්ම කැම කරනවා. ඉතින් අයිතිකාරෝ මම නෙමෙයි දැන්. ඒගොල්ලෝ මට වීගෝනියක් හරි දුන්නොත් මුරකාරයාගේ පංගුව. එහෙම එකක් නේ. මම හිතනවා මට පුළුවන් ඒක. එතකොට දැන් මේක පවුණු කුඹුරක් කියලා ඔබතුමා කිව්වට දැන් මෙහෙම සාර්ථක කරගත්තේ ඔබතුමා පාවිච්චි කරපු තාක්ෂණය. මම පෙන්නනවා අර දිය පොර වලවල් තියෙනවා මගේ.
හැමතැනම පෝර වලවල් හදලා තිබ්බා. ඒ වැඩේ දන්නේ හින්දා කලියෙම මම ඒ පෝර වලවල් වලට කරන්ද කොළ, ගිනිසීරිය කොළ ඔය ඔක්කොම දාලා ඒවා තිබ්බා. මට තියෙන්නේ පෝර වල හරවන්න විතරයි. මේ කුඹුරු සේට්ට මම කළේ පෝර වල හරවන එක. මම දැනගෙන හිටියා කන්නේ පහුන ආපුවාම සත්තුන්ගෙන් හානටත් වැඩිය පෝර උණතාවයක් එනවායි නයිට්‍රජන් නෑ අකුණු ගහලා ඉවර වෙනවා. අපි වපුරනකොට අපි හැරෙනකොට ගණන් හදනකොට අපේ පඬිතුකන් හින්දා අකුණු ගහලා ඉවරනවාම අපි එන්නේ. හින්දා මට හෙන ගහපන් ගලම් බලාපන් කිව්වේ හෙන ගහන ගැන ගණන් බලලා වපුරන එක. දැන් මට පස්සේ කියන්න වෙන්නේ හෙන ගහපන් ගණන් බලාපන් කියලා අනිත් තියෙන අර්ථයෙන්. ඇයි මට මේ වෙච්ච අපරාධෙට.